වෙල්කම් බැක් මයි YouTube channel. right. ඉතින් අද කතා කරන්නේ මේ විදිහට ලංකාවේ වගේම ලෝකේ ගොඩක් පිරිසක් වැඩ කරන SproutGigs එහෙම නැත්නම් මේකේ අපි කලින් නම බලා ගන්න පුළුවන් වෙනවා Picoworkers කියලා. ඉතින් මේ සයිට් එකේ කොහොමද හරිම විදිහට withdraw එකක් දාන්නේ කියලා තමයි කතා කරන්නේ. ඉතින් මේකෙන් අපිට ලොකු විදිහට earn කරන්න බෑ. ඉතින් මම ඔයාලට කලින් කතා කරපු method එකකින් ඒ කියන්නේ affiliate marketing වලින් අපිට lifetime business එකක් විදිහට ලොකු earning එකකට යන්න පුළුවන්. නමුත් මේකේ අපිට මේ විදිහට සාමාන්‍ය normal earning එකකට යන්න පුළුවන්. ඉතින් කොහොමදත් මේ විදිහට මගේ ඩොලර් 5.7ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක මම විත්ඩ්‍රෝ කරන්න තමයි යන්නේ. ඉතින් මේකේ කොහොමද වැඩ කරන්න කියලා බලන්න. ඒ වගේම මම මේකේ මේ වෙද්දි ඩොලර් 400කට ආසන්න ප්‍රමාණයක් earn කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මම කියලා දෙන්නම් කොහොමද මේ දේ කරන්න කියලා step by step අනිවාර්යයෙන්ම ඔයාලට. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. එහෙම නැත්නම් ඔයාලටත් යම් කිසි ආකාරයකින් earning එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මමත් මේකේ full time කරන කෙනෙක් නෙවෙයි. එහෙම කරන්නත් බෑ මේකේ මේ වගේ sites වල. මොකද ඒ තරම් ටාක්ස් දැන් ලංකාවේ අපිට පෙන්වන්නේ. ඉතින් ඒ නිසා අපිට normal දවසකට විනාඩි 30ක් වගේ අපි free ඉන්න time එක මේකේ අපිට earning එකක් ලබා ගන්න පුළුවන්. right. ඉතින් මේක අපි earn කරනවා නම් එහෙම නැත්නම් මේක අපි withdraw කරනවා නම් අපිට ඩොලර් 5කට වැඩියෙන් තියෙනවා. ඒ කියන්නේ අපිට මේකේ minimum withdraw එක ඩොලර් 5ක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සයිට් එකට ආවට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සයිට් එක මම ටිකක් zoom කරගන්නම්. right. දැන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන wallet කියලා option එකක් තියෙනවා. ඉතින් මෙතනින් තමයි අපි withdraw එක දාගන්නේ. මම මේක click කරනවා. ඉතින් මේක click කරාම අපි දාපු withdrawal ඔක්කොම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මම මේකේ withdrawal ඔක්කොම අරගෙන තියෙන්නේ Lite coin විදිහට LTF කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා withdraw method එක. ඒ වගේම මගේ address එක සහ ඔයාලට ඉස්සරහින් බලා ගන්න පුළුවන් වෙනවා ඩොලර් කීයක්ද withdraw කරේ කියලා. ඉතින් මේ විදිහට පහළට ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට page ගණනාවක්ම තියෙනවා. USD 400කට ආසන්න ප්‍රමාණයක් මේ විදිහට මම withdraw කරලා තියෙනවා. right. ඉතින් මෙතන අපි withdraw එකක් දාන්නේ අද මෙතන request withdrawal කියන එක click කරන්න ඕනේ. ඉතින් මේක click කරාම අපිට withdraw කරන්න පුළුවන් methods බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මුලින්ම අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා your tax interval timer කියලා. ඒ කියන්නේ මේක අපිට withdraw එකක් දාන්න අවශ්‍ය නම් ඔයා අලුතෙන්ම මේ site එකට ඇවිල්ලා withdraw එකක් දාන්න අවශ්‍ය නම් tax interval time එක බිඳුවක් එන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා බිඳුවක් කියලා. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් මේකේ not certified වුණොත් එහෙම නැත්නම් ඒ කියන්නේ මේ ටාක්ස් එකක් කරලා ඒකේ වැරදුනොත් එහෙම ඔයාට මෙතෙන්ට තප්පර 10ක් ඇඩ් වෙනවා. ඒ වගේම ඔයා duplicate ටාක්ස් එකම ටාක්ස් එක දෙපාරක් ඒ කියන්නේ එකම proof එක දෙපාරක් submit කරොත් තප්පර 60කට මෙතෙන්ට අප් වෙනවා. ඉතින් ඒ විදිහට මෙතන බිඳුව තියෙන්න ඕනේ. එහෙම වැඩි වෙලා තියෙන්න බෑ. අනිවාර්යයෙන්ම බිඳුව තියෙන්න ඕනේ ඔයාට withdraw එකක් දාන්න. right. ඉතින් ඒ වගේම ඩොලර් 5ට වැඩියෙන් තියෙන්න ඕනේ ඔයාගේ minimum balance එක. right. ඉතින් ඊට පස්සේ මෙයයි කියන withdraw process එක දවස් 10ක් business days 10ක් ඇතුළත තමයි ලබා දෙන්නේ කියලා. ඉතින් එහෙම දාලා තිබුණාට තව පැය 12ක් වගේ කාලයකින් අපිට මේ withdraw එක ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ අද දැන් උදේ තමයි මම withdraw එක දාන්නේ. අද රෑ 12ට කලින් 11ට වගේ මේ withdraw එක මට ලබා ගන්න පුළුවන් වෙනවා. right. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා withdraw method. අපිට අවශ්‍ය withdraw method එකක් select කරන්න පුළුවන්. ARTM එකට withdraw කරන්න පුළුවන්. ඒ වගේම Lite coin විදිහට ඔයාගේ Binance එකට වුණත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් Trust wallet එකකටත් ගන්න පුළුවන්. මේ වගේ ඔයාලට Lite coin wallet එකකට ගන්න පුළුවන්. ඒ වගේම Skrill තියෙනවා. Skrill එකකටත් ගන්න පුළුවන්. ඒ වගේම uphold කියලා method එකක් තියෙනවා. ඉතින් මේකටත් ගන්න පුළුවන්. ඉතින් කලින් PayPal එකට අපිට withdraw එක ලබා ගන්න පුළුවන් වුණා. නමුත් දැන් නම් PayPal method එක මෙතනින් අයින් කරලා තියෙන්නේ. මෙතනින් ඉතින් ගොඩක් දෙනෙක් අහනවා වාසිදායකම හොඳම method එක මොකක්ද කියලා. ඉතින් මට experience එකත් එක්ක මට නම් ගොඩක් හොඳ Lite coin විදිහට withdraw එක ලබා ගන්න එක. ඉතින් මොකද PayPal වලින් මම මුලින්ම PayPal මේ site එක වැඩ කරපු දවස්වල PayPal එකටත් ගත්තා. නමුත් PayPal accounts වල ප්‍රශ්න ලංකාවට legally නෑ. limit වෙන්න තියෙනවා chance එකක්. ඉතින් ඒ නිසා PayPal ගන්න බෑ. ගත්තේ නෑ. ඉතින් කොහොමද දැන් නම් PayPal අයින් කරලම තමයි තියෙන්නේ. ඉතින් ඔයා Skrill එකටත් ගන්න පුළුවන්. ඔයාට Skrill account එකක් තියෙනවා නම් ඔයා Skrill dollars වෙන මොන හරි දේවල් වලට use කරනවා නම් ඔයාට මේකෙන් earn කරලා Skrill එකටත් ගන්න පුළුවන්. ඉතින් uphold කියන method එක නම් අපිට recommend කරන්න බෑ ඒ තරම්ම. නමුත් ඉස්සරහට අපි මේ ගැන බලමු ටිකක් හොයලා. ARTM එකටත් ඔයාට ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකින්ම මම recommend කරන්නේ Lite coin විදිහට ගන්න. Lite coin විදිහට අරගෙන ඔයාට P2P හරහා withdraw කරගන්න පුළුවන්. ඉතින් ඔයාට Lite coin එකේ Binance එකට අරගෙන ඒක ඩොලර් 10ක්ම වෙන්න අවශ්‍ය වෙන්නේ. ඩොලර් 3-4ක් වුණත් ඔයාට P2P හරහා withdraw කරගන්න පුළුවන්. ඉතින් ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා.
ඉතින් දැන් කියලා දෙන්නම් කොහොමද අපි withdraw එක දාගන්නේ කියලා. ඉතින් මෙතන ඔයා සිලෙක්ට් කරන්න ඔයාගේ payment method එක. ඉතින් මේ විදිහට ඒක උඩ ක්ලික් කරන්න. දැන් එතන යට ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන withdraw fee එක. ඉතින් මෙතන 1.3ක් withdraw fee එක විදිහට ගන්නවා. ඒ කියන්නේ 120ක ප්‍රමාණයක් මේ site එකෙන් ගන්නවා. මොකද මේ site එක අපිට earn කරන්න platform එකක් විදිහට දීලා තියෙන. ඉතින් ඒ නිසා මේ අය withdraw fee එක විදිහට 1.03ක ප්‍රමාණයක් ගන්නවා. ඉතින් අපිට ලැබෙන ප්‍රමාණය විදිහට ඩොලර් 4.5 එකත් 4.68ක් ප්‍රමාණයක් මේ අතර ප්‍රමාණයක් තමයි ලැබෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට 4.5 එකක් 4.55ක් වගේ ප්‍රමාණයක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් පහලට එන්න පහලට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා important කියලා. ඉතින් මෙතන පොඩි details ටිකක් දීලා තියෙනවා. ඒ කියන්නේ මේ withdraw එක ගන්න යද්දී අපි මේ සම්බන්ධව දැනුවත් කියලා මෙන්න මෙතන I knowledge කියන එක ටික ඔයා on කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන crypto wallet එක දාන්න ඕනේ. ඉතින් ඔයාගේ Binance එකට ගිහිල්ලා මෙතන rough wallet එකට ගිහිල්ලා Litecoin වලට ගිහිල්ලා deposit වලින් Litecoin address එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට මෙතෙන්ද paste කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන request token කියලා තියෙනවා. ඉතින් මේක click කරන්න ඕනේ. මේක click කරාම අපේ මේ SproutGigs එහෙම නැත්නම් මේ Picoworker site එක හදලා තියෙන email එකට යනවා message එකක්. ඉතින් මම ඔයාලට ඒක පෙන්නන්නම්. right දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන කෝඩ් එකක් තියෙනවා මේ විදිහට SproutGigs කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක යට hello from SproutGigs කියලා මෙතන පොඩි token එකක් එහෙම නැත්නම් කෝඩ් එකක් දීලා තිනවා number 5 එක. මේක copy කරගන්න ඕනේ. මේක copy කරගෙන ආයෙත් එන්න site එකට ඇවිල්ලා මේ token කියන තැන click කරලා ඒක paste කරගන්න. right ඉතින් ඊට පස්සේ මෙතන submit request කියලා බලා ගන්න පුළුවන් වෙනවා. මේක click කරන්න ඕනේ. මේක click කරාම අපේ withdraw එක submit වෙනවා. එහෙම නැත්නම් මේ withdraw request එක හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපි කලින් හිටපු page එකට ආයෙත් ගියා. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා pending කියලා. ඉතින් pending කියලා පැහැදිලිව පේනවා. ඒ වගේම අපි withdraw කරපු method එක අපේ address එක සහ date එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම amount එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට හදිසියෙ හරි මේ withdraw එක cancel කරන්න අවශ්‍ය නම් මෙන්න මේ රතු පාට arrow icon එක click කරලා ඔයාලට පුළුවන් මේක cancel කරන්න. ඉතින් මෙතන උඩට ආවට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා කලින් 5.7ක ඩොලර් ප්‍රමාණයක් තිබුණා. නමුත් දැන් 0.00ක් වෙලා තියෙනවා. ඉතින් මෙතන අපි cancel කරොත් හදිසියෙ හරි ඒක refund වෙනවා. ඒ කියන්නේ මෙතෙන්ට ආයෙත් add වෙනවා. අපිට තවත් වැඩි ප්‍රමාණයක් earn කරලා එකවරම withdraw එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය පැය 12ක් වගේ කාලයක් ඇතුළත මේ withdraw එක Litecoin එහෙම නැත්නම් මම ගත්තේ Binance එකට Binance එකේ Litecoin address එකට Litecoin wallet එකට. ඉතින් Litecoin විදියට ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක අපිට USDT වලට convert කරලා P2P හරහා withdraw කරගන්න පුළුවන් වෙනවා ශ්‍රී ලංකාවේ බැංක් එකටම. right ඉතින් මේ විදියට තමයි මේ SproutGigs එහෙම නැත්නම් Picoworkers කලින් තිබුණ නම මේ site එකෙන් withdraw කරන්නේ. මේ site එකේ කොහොමද earn කරන්න කියලාත් මම කියලා දෙන්නම්. එහෙම නැත්නම් මේක අපිට ගොඩක් jobs තියෙනවා. ඉතින් ගිය අවුරුද්දට වඩා මේ වෙද්දි නම් ටිකක් අඩුයි. නමුත් අවුරුද්දේ මුල නිසා යම්කිසි ටාක්ස් ප්‍රමාණයක් වැඩියෙන් බලා ගන්න පුළුවන් වෙනවා. right ඉතින් ඔයාලට earn කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම මේ site එකට එන්න register වෙන්න අවශ්‍ය link එක මම දාලා තියන්නම් description එකේ අරහා account එකක් හදාගෙන ඔයාලට පුළුවන් මේකේ වැඩ ටික කරගෙන යන්න. right ඉතින් ආ වීඩියෝ එකේ මොන හරි දෙයක් ගත්තා නම් මතක හිතව like කරන්න. ඒ වගේම ඔයාගේ ෆිල්ම් දස් comment කරන්න. මේ වගේ site සහ lifetime earn කරන්න පුළුවන් real business method සහ අනිකුත් tech update දැනගන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. good luck.